හැමෝටම. ඉතින් කොහොමද? මං හිතනවා ඔයා සතුටින් පරිස්සමෙන් ඉන්නවා ඇති කියලා. මේ අවුරුද්දේ මාස 5ක්ම ගෙවිලා ඉවරයි. මේ ආවේ 6 වෙනි මාසෙනේ. ඉතින් අවුරුද්දෙන් භාගයක්ම ගත වෙලා. ඔයාට මේ අවුරුද්දේ ගෙවුන මාස කිහිපය ගැන මොකද හිතෙන්නේ? ගත වුණ කාලය ගැන ඔයා සතුටින්ද? අභියෝග බාධක ජීවිතේට එන්න ඇති. ඔයා ඒවට සතුටින් මුහුණ දුන්නද? ජීවිතේ හැම අභියෝගයකටම සාර්ථකව මුහුණ දෙන්න ඔයාට මේ ගත වුණ කාලය ලැබුණු අත්දැකීම් උදව් වෙයි. පුංචි දෙයක් කියන්නද? ජීවිතේ අපි ජීවත් වෙන හැම තප්පරයකටම ස්තුතිවන්ත වෙන්න. මොකද මේ අපි ගෙවන්නේ හරිම වටින දුර්ලභ මිනිස් ජීවිතයක් නිසා. ජීවත් වෙලා ඉන්න කාලයේ අපිට වැඩිය මතක් වෙන්නේ නැති කෙනෙක් සදහටම ජීවිතේන සමගත්තට පස්සේ අපිට ඇයි ආව ගොඩාක් මතක් වෙන්නේ. මම හිතන විදිහට නම් අපිට එහෙම දැනෙන්නේ ජීවත් වෙන කාලේ ලැබෙන වටිනාකමට වඩා මරුණට පස්සේ ඒ මිනියට ලැබෙන වටිනාකම වැඩි ඇති. මගේ හිත කියන්නේ එහෙමයි. ළඟම කෙනෙක් ජීවිතයෙන් ඈත් වුණාම දැනෙන දුක වේදනාව මටත් මේ ගෙවුණු මාස කිහිපය ඇතුළතදී තදින්ම දැනුණා. ඉතින් මම ප්‍රාර්ථනා කරනවා තමන් ආදරය කරන තමන්ට වටින වැදගත් අය අපි ළඟින් හැමදාටම ඉන්න ඕනි කියලා. ඒ විදිහට මගේ උඩුහිත කියද්දී ඇත්තටම මගේ යටිහිත නම් කියන්නේ මේ ලෝකේ හැම බැඳීමක්ම ස්ථිර නැහැ කියලා. ඉතින් හැමෝම සබහාදහමට අනුව ජීවත් වුණොත් සබහාදහමට අනුව වැඩ කරොත් මම හිතනවා හැමෝටම සතුටින් ජීවත් වෙන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම තමයි හැම දෙයකටම ස්තුතිවන්ත වෙන්න. ඔයාට මේ ලැබෙන දේවල් තව කෙනෙක්ට නොලැබෙන්න පුළුවන්. තව කෙනෙක් ආසාවෙන් ඉන්න දෙයක් ඔයාට තියෙනවා වෙන්න පුළුවන්. ඉතින් හැම දෙයකටම ස්තුතිවන්ත වෙන්න. උදේ නැගිටිද්දි ඔයා සතුටින් නැගිටින්න. ඒ සතුට දවස අවසානයේ නිින්දට යනකන්ම තියාගන්න. ආයෙත් ඊළඟ දවසේ අලුත් බලාපොරොත්තු එක්ක නැගිටින්න. ඔයාගේ උත්සාහය කැපවීම ඔයාගේ ජීවිතය සාර්ථක කරයි. මම හිතන විදිහට සෑම සාර්ථක මිනිසෙක් පිටිපස්සෙම ඉන්නේ ශක්තිමත් දරා ගැනීම, ඉවසීම, උත්සාහය උපරිමයෙන් තියෙන තමන්ගේම මනස. එහෙම නැත්නම් තමන්ගේම හදවත. ඔයා ජීවත් වෙන හැම තප්පරයකටම වටිනාකමක් දෙන්න පුරුදු වෙන්න. ඉතින් මම හිතනවා ඔයාලා ඒ විදිහට අනිවාර්යයෙන්ම සතුටින් ජීවිතේ ගත කරනවා ඇති කියලා. ඉතින් මේ දවස්වල හරියට වැස්ස නේද? ඔයාලටත් වහිනවද? අපිටත් වහිනවා. ඉතින් එහෙනම් ගිහලා යන්න. ආයෙත් දවසක අපි හම්බෙමු. එතකන් ඔයාලා පරිස්සමින් සතුටින් ඉන්න. මෙච්චර වෙලා මම කියන දේවල් අහගෙන හිටියට බොහොම ස්තුතියි.